ඒකන්ද මේ මැතිවරණයේදී ජයග්‍රහණය කරේ ඉලක්ක සපුරා ගන්න පුළුවන් උනේ අපට විතරයි කියලායි අපි හිතන්නේ. එහෙම ඉතිහාසය නැවත සිදුවීමක් වෙයි. මොකද තුන්වෙනි බලවේග සියල්ල තුන්වෙනි දියර දිර ගිහිල්ලා අතර පහ ආයට ගිහිල්ලා දිය වෙලා ගිහිල්ලා තියෙනවා. අපි එහෙම ප්‍රාර්ථනා කරන්නේ නැහැ. නමුත් එහෙම තමයි ඉතිහාසයේ මෙතෙක් මේ අවුරුදු 65 ෙම වෙලා තියෙන්නේ මේ විදිහට. එසේ නොවේවා කියලා ප්‍රාර්ථනා කරා. දැන් ඔය ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂය හෝ වෙනත් කිසි පක්ෂයකට ආරමුණක් නැහැ. ඒගොල්ලන්ගේ තියෙන්නේ මේ සමාජය තුළ දේශපාලන කරන් යන එක. ඒ නිසා ඒ අය මේ වර්තමාන දේශපාලනයට විකල්පයක් වෙන්නේ නැහැ. ආදේශක පමණයි.